අද අපි යන්නේ ඕක්ලන්ඩ් වල ඉඳන් පැය 1යි විනාඩි 45ක් විතර දුරින් තියෙන රීජනල් පාක් එකක් බලන්න. එන ගමන් හොට් පූල් එකකට ගිහිල්ලා නාගෙන එන්නත් අදහසක් තියෙනවා. මේ මගදී අපි තේ බොන නැවැත්තුව හරිම ලස්සන තැනක. නිව්සීලන්ඩ් වලට ස්ප්‍රින්ග් පටන් අරගෙන නිසා හරිම ලස්සනයි පරිසරය. ස්ප්‍රින්ග් එකට හැමතැනම ලස්සන මල් පිපෙන්න ගන්නවා. පේනව නේද හුලම් පාරේ සැර? මේ තනකොළ සරුවට හැදිලා තියෙන්නේ ස්ප්‍රින්ග් එකට හුඟක් වහින හින්දා. ඉතින් මේ කාලේ ෆාමර්ස්ලා කරන්නේ හොඳට සරුවට හැදිලා තියෙන තනකොළ කපලා මෙන්න මේ වගේ පොලිතින් වලින් පැක් කරලා අරන් තියනවා සමර් එකට තනකොළ වේලුනහම එයාලගේ හරක්ට බැටළුවන්ට කන්න දෙන්න. අපි ගිය පාර කොච්චර ලස්සනද කියනවා නම් හැම තැනම ලස්සන ෆොටෝ ගන්න තැන් තියෙනවා. ඈතින් පේන්නේ මුහුද. මේක මුහුද අයිනෙන් යන පාරක්. හැම තැනම මල් පිපීගෙන එන්නේ දැන් ස්ප්‍රින්ග් එක හින්දා. පරිසරය හරිම ලස්සනයි. අපි හිතුවා ඔයාලා කැලයක් බලන්න ආස වෙයි කියලා. හැමතැනම හරකුන්ට බැටළුවන්ට කන්න තනකොළ වවන්න කැලෑ සුද්ධ කරලා තියෙන්නේ. ඒ වුණාට තැන් තැන්වල කැලෑ ඉතුරු කරලා තියෙනවා. මේ බලන්න මේ කැලෑවේ යටි වගාව සම්පූර්ණ මීවන. මීවන කියන්නේ නිව්සීලන්ඩ් වල හැම තැනම දකින්න හම්බ වෙන ශාකයක්. ඔන්න අපි ඊගාවට නැවැත්තුවේ ලස්සන බැටළු ෆාම් එකක් අයිනේ. නිව්සීලන්ඩ් වල ස්ප්‍රින්ග් කියන්නේ බැටළුවන්ට පැටව් හම්බෙන කාලේ. ඉතින් බැලූ තැන්වල පුංචි බැටළු පැටව් පිරිලා හරි හුරතල්. ඔන්න බලන්න අර චූටි බැටළු පැටව් දෙන්න දුවගෙන යන්නේ අම්මා ගාවට කිරි බොන්න. බලන්නකො කිරිබොන ලස්සන. ඔන්න අපි රීජනල් පාක් එකට ආවා. පුංචි පුතාට හරිම සතුටේ. වාහනේ හිර වෙලා ඉඳලා දැන් බහැලා හොඳට දුවලා පැනලා ඇවිදින්න පුළුවන්නේ. පේනවනේ හිනාව. මෙහි කැලෑවල තියෙනවා කවුරි කියලා හරිය ලොකුවට හැදෙන ගස් జాතියක්. මේ ගස් జాතිය රැක ගන්න ඕනේ හින්දා කැලෑවල් වලට ඇතුල් වෙනකොට අපේ සපත්තු වල තියෙන විස බීජ නැති කරන්න විස බීජ නාශකයක් ස්ප්‍රේ කරලා තමයි ඇතුල් වෙන්න කියලා තියෙන්නේ. හේතුව තමයි මේ ගස්වල මුල් හුඟක් ඈතට පැතිරෙනවා. මේ පොඩි මුලකට විස බීජයක් ගියොත් මුළු ලොකු ගහාම මැරෙන්න උනත් පුළුවන්ලු. ඒ නිසා තමයි මේ දේ කරන්නේ. බලන්නකෝ අපේ චූටි පුතත් හරිම ආසයි මේ වැඩේට. හරි කැමැත්තෙන් එයාගේ සපත්තුවට ස්ප්‍රේ එක ගහන්න දෙනවා. අපි දැන් රීජනල් පාක් එක ඇතුලේ තියෙන මේ ග්‍රැවල් රෝඩ් එකේ ඉස්සරහට යන ගමන් තාරාව කෑ ගහන සද්දය ඇහෙනවා. ඈත ඉන්නේ තාරාව. හැබැයි වීඩියෝ එකට හරියට ගන්න අමාරුයි. නිව්සීලන්ඩ් වල ස්වදේශිකයෝ ලී කැටයම් කලාවට හරිම දක්ෂයි. නිව්සීලන්ඩ් වල ඉතාමත් සංස්කෘතිමය වටිනාකමක් තියෙනවා මේ ලී කැටයම් වලට. මේ ලී කැටයම් වලට හුඟක් ඉතිහාසයක් තියෙනවා. මෙහි ස්වදේශිකයෝ වන මයෝරි ජාතිකයෝ මේ ලී කැටයම් ඉතාමත් ආදර භක්තියෙන් යුක්තව තමයි හදන්නේ. මේ ලී කැටයම් හදන්න පාවිච්චි කරන ආයුධ උපකරණ වලට පවා එයාලා ඉතාමත් ගෞරවයෙන් තමයි සලකන්නේ. මේ පාක් එකේ වෝකින් ට්‍රැක්ස් ගොඩාක් තියෙනවා.
මේ ඔක්කොම කවර් කරන්න නම් දවස් දෙකක්වත් ඉන්න වෙනවා. හුඟක් අය කරන්නේ පාක් එකට ඇවිල්ලා පාක් එකේ තියෙන කැම්ප් ග්‍රවුන්ඩ් එකක්. මේකේ කුඩාරමක් ගහගෙන හරි එහෙම නැත්නම් කැම්පර් වෑන් එකක් අරගෙන ඒක පාක් කරලා හරි මේකේ නැවතිලා ඉඳගෙන තමයි හුඟක් අය පාක් එකේ සංචාරය කරන්නේ. අනිත් කාරණේ තමයි මේ පාක් එකේ සත්තු නිදැල්ලේ ඉන්නේ. අපිට බැටළුවන්ගේ ළඟටම යන්න පුළුවන් වුණා. ඔයාලට පේනව නේද මේ ලිඳක් වගේ? ඒ තමයි බැටළුවන්ට බොන්න වතුර දාලා තියෙන එක. බෝල් වැල් එකක් දාලා ඔටෝ වතුර පිරෙන තමයි හදලා තියෙන්නේ. හැබැයි ඉතින් අපි ළඟට යනකොට බැටළුව ටික ටික එහාට යනවා. එයාලා වුණත් කැමතිනේ නිදහසේ තමන්ගේ පාඩුවේ කෑම කකා ඉන්න. පේනව නේද හුරතල් බැටළු පැටව අම්මා පස්සෙන් යනවා කිරි බොන්න ඉල්ලගන්න. මේ පාක් එකේ හැමතැනටම පුදුම ලස්සන views තියෙනවා. බලන්නකො ලස්සන ඈත පේනවා. හැබැයි අද හරීම හීතල දවසක්. පුදුම හුළඟක් තියෙන්නේ මෙතෙන්ට. ජැකට් එක ඇඳලත් අපිට හරීම හීතලයි. මේ බලන්නකො ලස්සන මල් ගහක්. හැබැයි මල් ගහේ එක කොළයක්වත් තාම නෑ. මං හිතන්නේ ස්ප්‍රින්ග් එකට මල් හැදිලා මල් ටික හැලුනහම තමයි දළු වෙන නැත්තේ. හීතල ඉවස ගන්නම් බැරි තැන පොඩ්ඩක් දුවන්න හිතුවා. රීජනල් පාක් එකෙන් පිටත් වෙලා අපි ආවේ හොට් ස්ප්‍රින් එකට. හොට් ස්ප්‍රින් එකට රීජනල් පාක් එකේ ඉඳලා පැයක් විතර අහපව් ඕක්ලන්ඩ් පැත්තට ඩ්‍රයිව් කරන්න ඕනේ. මෙතන හුඟක් ජනප්‍රිය තැනක්. සෑහෙන්න සෙනගෙනවා. එක්කෙනෙකුට ටිකට් එකක් $26යි. හැබැයි මම නම් Groupon කියලා වෙබ්සයිට් එකකින් half price $13කට ටිකට් ගත්තා. මේ හොට් ස්ප්‍රින් එකේ තියෙනවා පූල්ස් දෙකක්. එළියේ පූල් එක ටිකක් රස්නේ අඩුයි. මේකේ තමයි ළමයි ගොඩක් සෙල්ලම් කරන්නේ එහෙම. සෑහෙන උස වෝටර් ස්ලයිඩ් දෙකක් තියෙනවා මේ පූල් එකේ. පොඩි ළමයි හරි ආසයි මේ ස්ලයිඩ් වල උඩ ඉඳන් පහළට ලිස්සලා එන්න. මමත් එක පාරක් ආවා. ඒ වුණාට මම නම් ටිකක් බයයි ඇත්තටම. කොහොම වුණත් හරිම විනෝදජනක අත්දැකීමක් ඒක දිගේ පල්ලෙහාට එන එක. මෙතනින් ගියාම තියෙන්නේ ඉන්ඩෝ පූල් එක. ලොකර් බොක්සස් තියෙනවා. ඔයාලගේ වටිනා බඩු හැම තියෙනවා නම් මේ ලොකර් බොක්සස් වල දාන්න පුළුවන්. ඉන්ඩෝ පූල් එක රස්නේ වැඩි. ඒ වුණාට හරි සනීපයි. ඔයාලා මගේ travel වීඩියෝ එක කැමැත්තෙන් බැලුවා නම් තවත් මේ වගේ travel වීඩියෝ බලන්න subscribe වෙන්න. බොහොම ස්තුතියි.